ආයුබෝවන් ආයුබෝවන් රාත්‍රියේ තමා අද වීඩියෝ එක වෙන්නේ පරිස්සම මරු කැඳවූ අවාසනාවන්ත මොහොතක් කියලා තියෙනවා. ඉතින් මොකද්ද ඒ ඇත්තටම අවාසනාවන්ත මොහොත? වෑන් එක මිනිස්සු යට ඉන්නවා. මේ ෆෝන් එක ගැලවිලා තියෙනවා. බලමු කමෙන්ට්. මටත් වුණා මේ වගේ වැඩක් 99න් බේරුණේ කියලා දාලා දෙනවා. නිවන් සුව ලැබේවා. හරිම කනගාටුව. අපේ ආරක්ෂාව ගැන පොඩ්ඩක් හිතුවා නම් නිවන් සුව. නිවන් සුව තමා ඉතින් ගොඩක්ම දාලා තියෙන්නේ. ඔය අනාරක්ෂිතයි ඉතින් දුක තමයි ඉතින් කියන්න වෙන්නේ ඉතින්. නිවන් සුව මිත්‍රයා ඉතින් ඔයාට ජීවිතේ අනිත්‍යයි මරණය නියතයි කියන්න තමයි වෙන්නේ..